ආයුබෝවන්. ජීවිතයේ සිහිනයට වාසනාවේ ආශිර්වාදය කැඳවන ජාතික ලොතරැයි මණ්ඩලයේ 2025 නොවැම්බර් මාසයේ 18 වෙනිදා අඟහරුවාදා දිනුම් අදින ලද සියලු ලොතරැයි පත්වල ජයග්‍රාහී ප්‍රතිඵල දැන් ඔබට ගෙන එන්නට අප සූදානම්. ජයග්‍රාහී ප්‍රතිඵල බලන ගමන් නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මේ අවධානය ගෝවි 4259 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵල වෙත. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය A. ජයග්‍රාහී ජය අංක අංක 19, අංක 30, අංක 31 සහ අංක 40. අංක 19, අංක 30, අංක 31 සහ අංක 40. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය A. Mahajana Sampath 6017 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵලයි දැන් අපි විමසා බලන්නේ. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය E. ජයග්‍රාහී ජය අංක අංක 4, අංක 6, නැවතත් අංක 4, නැවතත් අංක 6, අංක 8 සහ අංක 2. ඒ මහජන සම්පත 6017 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵල. කෝටි 8 ධන නිධානය 2067 වන ධන නිධානය ලොතරැයියේ ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය W. ජයග්‍රාහී ජය අංක අංක 30, අංක 34, අංක 55 සහ අංක 71. අංක 30, අංක 34, අංක 55, අංක 71. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය W. Mega power 2365 වන මෙගා පවර් ලොතරැයියේ ජයග්‍රාහී ජය අංකයි මේ. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය Y. ජයග්‍රාහී සුපිරි අංකය අංක 6. ජයග්‍රාහී ජය අංක අංක 20, අංක 26, අංක 56 සහ අංක 79. 2365 වන මෙගා පවර් ප්‍රතිඵලයි ඒ. හඳහන 1326 වන දිනුම් වාරයේ ජයග්‍රාහී ප්‍රතිඵල විමසන්නයි දැන් අපි සූදානම් වන්නේ. ජයග්‍රාහී ලග්නය කුම්භ. ජයග්‍රාහී ජය අංක අංක 26, අංක 32, අංක 56 සහ අංක 59. 1326 වන හඳහන ලොතරැයියේ ජයග්‍රාහී ප්‍රතිඵල ඒ ඔබ වෙත ගෙන ආවේ. අද සම්පත 592 වන අද සම්පත ලොතරැයියේ ජයග්‍රාහී ජය අංකයි දැන් අපි ඔබ වෙත ගෙන එන්නේ. ජයග්‍රාහී ජය අංක අංක 4, අංක 6, අංක 8 සහ අංක 2. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය E. NLB ජය 285 වන ජය ලොතරැයියේ ජයග්‍රාහී ජය අංකයි දැන් අපි ඔබ වෙත ගෙන එන්නේ. ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය M. ජයග්‍රාහී ජය අංක අංක 6, අංක 5, අංක 8 සහ අංක 1. අංක 6යි 5යි 8යි 1යි ජයග්‍රාහී ඉංග්‍රීසි අක්ෂරය M. NLB නවතම ලොතරැයිය සුබ දවසක් 285 වන සුබ දවසක් ලොතරැයියේ ජයග්‍රාහී ලග්නය තුලා. ජයග්‍රාහී අංක අංක 11, අංක 51 සහ අංක 62. ඒ වගේම රුපියල් 25,000ක ත්‍යාගයක් ඔබට ගෙන දෙන ප්‍රවර්ධන අංකය අංක 3යි 2යි 8යි 6. හොඳයි, එහෙමනම් හෙටත් සුපුරුදු පරිදි ඔබව ලක්ෂපතියන් කෝටිපතියන් කරන්න ජයග්‍රාහී ලොතරැයි ප්‍රතිඵලත් සමගින් ඔබත් සමගින් හමුවන්නට බලාපොරොත්තු වෙන සමුගන්නම්. ඔබට ජයග්‍රාහී දවසක්..